හොඳයි. සුබ දවසක් හැමෝටම. ලස්සන කතාවක් කියන්නයි හදන්නේ. පහුගිය පාඩමෙන් අපි tenses 12 පළවෙනි tense එක වන present simple tense එකට පිවිසුණා. එක්තරා රටක විශාල ධන කුවේරයෙක් සතුව ලොකු ගව මඩුවක් තියෙනවා. ගව මඩුවක්, ගව පට්ටියක් අපි කියන cow stall. වසර කිහිපයකට සැරයක් ඒ ගව පට්ටිය බාරව ඉන්න කටයුතු කරන අපි කිව්වොත් එඬේලා එහෙම නැත්නම් කව්බෝයි මාරු වෙනවා. මේ කව්බෝයිව තෝරගන්නේ අමුතු ක්‍රමයකට. ඉතින් ඔය තනතුරට එහෙම ගොඩාක් අය යන්නේ දෙන්නේ තුන් දෙනෙක් තමයි යොමු වෙන්නේ. එක දවසක් තියෙනවා ඒ දවසේදී ඉන්නේ 5 දෙනෙක්ද 6 දෙනෙක්ද ඒ ඉන්න පිරිස මේ ගවයින් අමතා කතාවක් කළ යුතුයි. ඊට පහුවදා තමයි ඡන්දෙ තියෙන්නේ. ඉලෙක්ෂන් එක. ඒතර එදාට තියෙන්නේ ඒගොල්ලෝ පොලිමේ මෙහෙම ඉන්නකොට හරක් ටික පැත්තකින් නම් පොලිමේ මෙහෙම ඇවිල්ලා ඒ තමන් කැමති පුද්ගලයා ඉදිරියේ මේ ඔවුන් මුත්‍රා පිට කරනවා. එහෙම තමයි ඡන්දෙ තෝරන්නේ. ඒතර වැඩිම පිරිසක් තමන්ගේ මේ යුරින් පාස් කරපු තැන හිටපු කෙනා තමයි මේකට පත් වෙන්නේ. නමුත් ප්‍රශ්නේ තියෙන්නේ දැන් මෙහෙමයි. දැන් ඒ හරක් කැමති කරගන්න තමයි අර කලින් දවසේ කතාව කරන්න කියන්නේ. දැන් මෙතන හරි ලස්සන දෙයක් තියෙනවා. දැන් මේ අර ඔය අපි කතාවට කියන්නේ හරකට වගේ තේරෙනවා උන්ට කියලානේ. ඒ වගේ මේ හරක්ට තේරෙනවා. අර කව්බෝයි කියන දේවල් හරක්ට තේරෙනවා. මේ සිද්ධිය වෙන්නේ මේ ඉංග්‍රීසි පරිසරයක. ඉතින් එක කාලෙක මේ වගේ ඡන්දයක් ආවම ඒ ඉදිරිපත් වුණු අය අතරින් කව්බෝයි දිරෙක් තරහ කාලෙක එක්කෙනෙක් තෝර ගන්නවා. අනේ තේරුණු කෙනෙක් අර ඡන්දෙට කලින් දවසේ කළ කතාව මම ගත්තා මෙතන මේ present simple පාඩම වෙන්නේ. මොකද ඔහු ඒ කළ කතාව හොඳට සමන් දෙන්න මම දැන් ඔබට කියලා දෙනවා. ඒ කතාව ඉදිරිපත් කරන ගමන් ඒ කතාව පුරාම භාවිතා කරලා තියෙන්නේ ඔහු present simple වාක්‍ය. අපි බලමු කතාව මොකක්ද. දැන් මේ හරක් අමතා කරන කව්බෝයිගේ කතාව. ආදරණීය ගවයින්, my dear cows, you believe me and you trust me. Not me, you believe me. මාව විශ්වාස කර. මාව විශ්වාස කර. I promise you. මම ඔයගොල්ලන්ට පොරොන්දු වෙනවා. I want to develop this cow stall. මට ඕනි මේ ගව ගාල, ගව පට්ටිය දියුණු කරන්න. Actually, I want to develop this cow stall. මට මේක දියුණු කරන්න. I need to make a good future and good environment for your children. මොකද්ද මේ කියන්නේ? I need to make මට අවශ්‍යයි හදන්න නිර්මාණය කරන්න හොඳ අනාගතයක්, good future and good environment, හොඳ වටපිටාවක්, හොඳ පරිසරයක් for your children and you all. ඔයගොල්ලෝ හැමෝම වෙනුවෙන්. Now you all are in very terrible situation, very bad situation and very bad environment. There are so many issues in your cow stall. මේකේ ගොඩාක් ප්‍රශ්න තියෙනවා. ඔයගොල්ලෝ දැන් ඉන්නේ ගොඩාක් නරක තත්ත්වයක. අඩු පහසුකම් යටතේ. So you don't have any other solution for this problem. මේ ප්‍රශ්නෙට වෙන කිසිම විසඳුමක් ඔයගොල්ලෝ සතුව නැහැ. I am the only one solution for these all the problems. මම තමයි එකම විසඳුම මේ සියලුම ප්‍රශ්න වලට. I am the most suitable person for this cow stall, for this position of cowboy. මේ කව්බෝයිගේ පොසිෂන් එකට තනතුරට ඔයගොල්ලන්ගේ මේ ගව පට්ටියට සුදුසුම කෙනා, සුදුසුම පුද්ගලයා මමයි. Because I know these buffaloes and cows needs and wants. I know what they want. I know their beliefs. මම දන්නවා මේගොල්ලන්ට මොනවද ඕනේ කියලා, මොනවද අවශ්‍ය කියලා. මේගොල්ලන්ගේ විශ්වාසයන් මොනවද කියලා. මම හොඳින් දන්නවා. I know well about your beliefs, needs and wants and your requirements. As my experience, you want only food and drinks and enjoyable situation. You don't care about your environment. You don't care about others. You don't consider about any other problems. This country, this nature, our future, the future of the country, economy, education, religious rituals, you never consider about them.
You don't care about them. I know your requirement. Only food, drinks, and enjoy. It's okay. I'm okay. I'm okay with you. I know how to make you happy. Mandana ogolani saduta. Komada nirmani karana. Ogolonta wadak naha. Me agama, rate anagataya me dewal wadak naha. You are cows. You are bulls. Walate wadak naha. Man eka danna. That's why I say I am the most suitable person who can lead this cow stall. So my dear buffaloes and cows, I know you all are very intelligent. You all are very, very intelligent. Ogulu harima buddhimat. Ogulu godak buddhimat. So you believe me, mama viswasa kara. I believe you, mama obaga viswasa karana. You must select me. You should select me as your cowboy if you want a good future. If you want food and drinks and enjoyable situation, enjoyable life. You should select me if you want what owner now on the my dear cows and bulls. You do your duty, I do my duty. Okay. Bye. ඉතින් මම හිතනවා මේ කතාව අහපු අර බුද්ධිමත් ගවයින් මෙන්න මේ කවුබොයිව තෝරගත්තා. මේ කවපට්ටියේ මේ කවගාලේ අපිට කාලා පීලා සතුටින් ඉන්න පුළුවන් කියන මතය තුල ඒ එඬේරව තෝරගත්තා. ඉතින් ඊට පස්සේ ඇත්තටම මේ කවුබොයි මේ කවපට්ටිය ඉතාම හොඳින් පාලනය කරාලු. මේ ගවගාලේ තිබුණු අඩුපාඩු සකස් කළාලු. ඒ වගේම ගවගාල වටේටම දියාගලක් සකස් කරලා තනකොළ වවලා අර කිමිකල් නැති පොහොර ඔවුන්ගේම පොහොර යොදලා හොඳ තනකොළ කන්න දීලා තියෙනවා. හොඳ පිරිසිදු වතුර බොන්න දීලා තියෙනවා. බොහොම හොඳ වටපිටාවක් සකස් කරලා හොඳින් පාලනය කරා කියලා තමයි කතාවේ සඳහන් වෙන්නේ. ඉතින් කරුණා කරලා හැමෝටම කියනවා මේ කතාවේ තියෙන වාක්‍ය සකස් වෙලා තියෙන ආකාරය බලන්න present simple. ඉතින් ඔය පොඩ්ඩක් ඔය පුංචි දෙයක් කිව්වේ present simple භාවිතා කරලා. ඉතින් present simple කියන වාක්‍යයට අපේ ජීවිතේට ගොඩාක් වැදගත් වෙනවා. අදහස් ශාල වශයෙන් මේ ඉදිරිපත් කරන්න පුළුවන්. නමුත් එක මොහොතකින් එක පාඩමකින් මේ සියල්ල අවබෝධ කරගන්න අපහසුයි. present simple කියන වාක්‍ය රටාව අපිට ඉගෙන ගන්න පුළුවන් වුණාට එය භාවිතා කරමින් අපිට කතා කළ හැකි අපිට පිට කළ හැකි වන්නේ මොන අදහස්ද මොන අවස්ථාවලද අපිට මේ වගේ වාක්‍ය රටා ඉදිරිපත් කරන්න පුළුවන් කියන එකට විශාල අධ්‍යයනයක් කළ යුතුයි. ඒ අධ්‍යයනය සම්පූර්ණ වූ විට ඔබේ කතාව ඔබට කිසිම ප්‍රශ්නයක් නැතුව කරගෙන යන්න පුළුවන්. ඒ කියන්නේ මේ ටෙන්ස් එක විතරක් නෙමෙයි ඉංග්‍රීසි භාෂාවේ මේ විදිහට තියෙන සියලුම වාක්‍ය රටා ව්‍යාකරණ රටා ඔබ හඳුනාගත යුතුයි. ඒ විදිහටම ඒ සඳහා සැලකිය යුතු කාලයක් ඔබ වෙන් කළ යුතුයි. සැලකිය යුතු මුදලක් ඔබ වෙන් කළ යුතුයි. ඔය දෙන කෙනා කොච්චර මහන්සි වෙලා දුන්නත් ඔය ගන්න කෙනාට යම් කැපකිරීමක් කරන්න බැරි නම් ඒ වෙනුවෙන් ඒ ප්‍රතිඵලයක් වෙන්නේ නැහැ. ඒක තමයි ඇත්ත. See you next time.